Hello guys, කොහොමද? මං අද ඉතින් ඔයගොල්ලන්ට අපේ මිස් ටොමිදු YouTube channel එකෙන් අද ඔයගොල්ලන්ට මං කියලා දෙන්න යන්නේ. ඔයගොල්ලෝ ඔය ප්ලාන්ට් එහෙම පැල කරද්දී ඔය මේ කඩෙන් ගේනවා නේද, අර මේ මොනාද මේ ෂොපින් වගේ මේ බෑග් එක, අර කළු බෑග් එක ඉටි කොළ වලින් හදන ඒ බෑග් එක ඔයගොල්ලන්ගේ ගෙවත් එහෙම තියෙන පැල වලින් හදන හැටි මේ ගයිස් මං අද ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඒ කියන්නේ කෙසෙල් වට්ට වලින් ඔයගොල්ලෝ දැකලා තියෙනවද දන්නේ නැහැ. ඉතින් මං අද ඔයගොල්ලන්ට හදලා පෙන්නනවා. ඉතින් අපේ වීඩියෝ බලන්න. ඉතින් අපේ ගයිස් ඉතින් පරණ චැනල් එක ඇත්තම කිව්වොත් නැති වුණා ඊයේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 2000 ගැහුවට පස්සේ. ඒක ඉතින් ඒ වගේම ඉතින් අපේ මේ අලුත් මිස්ටර් මිසස් YouTube channel එක ඉතින් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්න. ඉතින් අද දෙන ලස්සන බ්ලොග් එකක්. මේ වගේ කෙහෙල් පඳුරු වල ඔයගොල්ලෝ ළඟට ගිහිල්ලා බලන්න ඕනේ. මේ මේකෙත් තියෙනවා, අර හිත් තියෙනවා. මෙන්න මේ වගේ ගයිස් මැරිච්ච ගස්වල තියෙන මෙන්න මේ වගේ පට්ට. ඒ කියන්නේ මේ ඒකේ නම් කැඩිලා තියෙන්නේ. මේකේ ගයිස් මෙන්න මේ වගේ කෙසෙල් පට්ට ඕනේ. ගානට තියෙන්නේ මේ ගයිස් නිකන් මෙහෙම ඇද්ද ගමන් ලස්සනට ගැලවෙනවා. කපා ගන්න ඕනේ. ඊයේ කැපේ දන්නේ. ඇදලාම ගත්ත මේ වගේ කෙසෙල් පට්ටයක් ඕනේ. පේනවා නිකන් ගාන්ට ලුක් එකට තියෙනවා. දැන් ගයිස් මේක ගාන්ට කපා ගන්න ඕනේ දෙකක්. එකම සයිස් දෙකක් කපා ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදියට ඔයගොල්ලෝ ඉතින් මෙන්න මේ වගේ කෙහෙල් පට්ටයක් ගන්න ඕනේ. මං ඉතින් ඔයගොල්ලෝ හදලා පෙන්නන්නම් පැකට් එක. පට්ට ඒ කියන්නේ කඩෙන් ගන්න ඕනේ නෑ ලොකු කාලයක්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට ඔය මොනවා හරි ප්ලාන්ට් එකක් කියලා තියෙනවා නම්, සාමාන්‍ය මාස 4ක් විතර පාවිච්චි කර හැකි. දිරන්නේ එහෙම නෑ. දිරුවොත් එහෙම ගත්තා වලකට දැම්ම යට කරලා ඔයගොල්ලන්ට පැකට් ටික හදාගත්ත හැකි. ගයිස් ඉතින් මෙන්න මේ විදිහට ගාන්ට මේක නවා ගන්න ඕනේ මුලින්ම එකම සයිස් එකට. මේ විදිහට නවා ගත්තා. ගාන්ට වැඩි නවා ගන්න ඕනේ. මේක හරියට නැවෙන්නේ නෑ. මේ විදිහට නවා ගත්තා. මුලින්ම ගයිස් මෙන්න මේ අයිනෙන් කපා ගන්න ඕනේ. මං ඉතින් තනි අතින් වීඩියෝ කරන්නේ ගයිස්. මේ අතින් තමා කපනකොට නම් තියෙන්නේ. මං කොහොම හරි මේ වීඩියෝ කරනවා. මේක කපා ගන්න. ගානට කපා. මෙන්න මේකෙන් ආයේ කපා ගන්න ඕනේ. මං ගයිස් මං කපා. මේ වගේ ගයිස් එකම සමාන දෙකක් කපා ගන්න ඕනේ. කෑලි දෙකක්. මේක අරගෙන යන් අපි අර මං කියපු පැකට් එක හදන්න. මෙන්න මේ විදිහට කපා ගත්තට පස්සේ මේ වගේ පොඩි පට්ට කෑල්ලකුත් ඕනේ මේක බැඳ ගන්න. ඉතින් අපේ යාළුවත් ඉන්නා මෙන්න මේ විදිහට මිස්ටර් කිරි මෙයාගේ නම. කොහොමද එන්න යන්න මාත් එක්ක ගයිස් ඉතින් මේක තෙමා ගන්න ඕනේ හොඳට අපි. ගයිස් තෙමා ගත්තා. මගේ යාළුවත් එනවා මෙහෙම්ම. අපි යන් ඉතින් කෙහෙල් පට්ට පැකට් එක හදන්න. මෙන්න මේ විදිහට මේක මෙහෙම කෙලින් හදලා තියාගන්න ඕනේ ගානට හරි මැදින්. ඊට පස්සේ මේකත් නිකන් හරි මැදින්ම ගානට තියාගෙන වටෙන්ම දෙපැත්තම නවා ගන්න ඕනේ ගයිස්. මෙන්න මේ විදිහට. මේ විදිහට නවා ගන්න ඕනේ. එතකොට මේ වගේ බෑග් එක එනවා. පට්ට ලුක් ඉතින්. මේ ගානට වටේ ගයිස් ෂේප් කරගන්න ඕනේ. මම ඔයාලා ප්ලාන්ට් එකක් පැල කරලා, ඒ කියන්නේ මේකට දාලා පෙන්නන්නම් කොහොමද තියෙන්නේ.